සංඛ්‍යාව 20යි 30යි 40යි 50යි ගිය එක කෙල්ලව පලා ගන්න බැරි වුණානේ සර්. අයියෝ. මංජිත පොඩ්ඩක් කට පියාගෙන මං කියන දේ අහගෙන හිටපන්කෝ බං. යකෝ මං මේ ප්‍රශ්නෙක වැටිලා ඉන්නේ බං, මොකද බං යකෝ මේ කෙල්ල නැති වෙලා බං මං මොකද්ද කරන්න කියලා හිතා ගන්න බැරුව අනාථ වෙලා ඉන්නේ බං. මේ වෙලාවේ ඔහොම කියවන්න එපා බඩි. මට උදව් කරපන්කෝ. අයියෝ මොනවද සර් කරගත්තේ? මංජිතයා ඉවරයි. මංජිතයා ඉවරටම ඉවරයි. මංජිතයා කෙල්ලෙක්ව අරන් පැන්නා. ඕකනේ ප්‍රවෘත්තිය. සර් කොයි ලෝකෙන් හරි ඔය කෙල්ලව හොයාගෙන එන්න, නැත්තම් කොළඹ නම් එන්න එපා. කොළඹ පැත්ත පළාත එන්න එපා. ඔයා ඔහොමම ගෙගිරි වැවට පයින්න. මං මෙහෙන් කැලණි ගඟට පයින්නම්. වෙන කරන්න දෙයක් නෑ සර්. මංජිත අනේ ඇයි බඩි උඹ මංජිත පොඩ්ඩක් මං කියන දේ අහගෙන මට උදව් කරපන්කෝ මංජිත. මේ වෙලාවේ භවභූත කියවන්න එපා බං. අනුත් කරදරයක් වෙලා තියෙදි භවභූත කියවන්න එපා බං. මට උදව් කරපන්කෝ බං. මට තේරෙන්නේ නෑ බං මොකද්ද බං කරන්න ඕනේ කියලා. බඩි ඉතින් මාත් පත්තු වෙලා ඉන්නේ මෙතන. මං මේ පාර මං අනාථ වෙලා යනවා මේක අහුවුණොත්. අනේ සර් ඔය ඉන්න OIC මහත්තයාගේ කකුල් දෙක බැඳලා අනේ කොහොම හරි ඔය කෙල්ලව හොයාගන්න සර්. නැත්තම් අර ජයනාත් කාරයයි OIC කාරයයි මගේ බෙල්ලට පිස්තෝලේ තියයි සර්. අයියෝ මොනාද මේ කරගත්තේ අප්පා. ඔව් ඔයා තියන්න. ඔයා තියාගෙන ඔයට වෙලා පණ බේරගෙන ඉන්නකෝ මං මේ මගේ දිවි පුදන්න. අයියෝ බලන්නකෝ මේ කෙල්ල කොහේ ගියාද? මේ කෙල්ල කොල්ලෙක් එක්ක පැනලා ගියාද? දැන් මූට මේ කිව් බලා ගන්න බැරුව.